හෙලෝ හෙලෝ. ඉතින් අද මට කතා කරන්න හිතුණා ඕගොල්ලන්ට ඇයි ඔයගොල්ලෝ 149 USD pay කරන්න ඕන නෙක්ස්ට් ස්ටෙප් එකට යන්න කියලා. ඉතින් මගේ පේජ් එකට අලුත් කෙනෙක් ඇඩ් වෙලා ඉන්නවා නම් මම චතු. මම ඉන්නේ ඔක්ලන්ඩ් නිව්සීලන්ඩ් වල. මට බබාලා දෙන්නෙක් ඉන්නවා. ඒ වගේම ෆයිනෑන්ෂියල් ඇකවුන්ටන්ට් කෙනෙක් විදිහට වැඩ කරන ගමන් තමයි මේ බිස්නස් එක සක්සස්ෆුලි ඔපරේට් කරගෙන යන්නේ. ඉතින් ගොඩක් අය වෙබිනාර් එක බලනවා. වෙබිනාර් එක බලලා අහනවා මොකද්ද ඊළඟට අපි කරන්න ඕන කියලා. ඉතින් අද මට හිතුණා ක්වික් වීඩියෝ එකක් කරන්න. ඔයගොල්ලෝ මොනවාද නෙක්ස්ට් ස්ටෙප් එකට කරන්න ඕන කියලා. ඉතින් ඔයා වෙබිනාර් එක බලපු කෙනෙක් නම් නෙක්ස්ට් ස්ටෙප් එක තමයි ඔයා 149 USD dollar ගෙවන්න ඕන නෙක්ස්ට් ස්ටෙප් එකට යන්න. එතකොට ඔයා ඒ පේමන්ට් එක කරාට පස්සේ ඔයාට 3 hour video එකක් හම්බ වෙනවා මේ බිස්නස් එක මොකද්ද? ඒ වගේම මේ බිස්නස් එකෙන් අපි මොන දේවල්ද කරන්නේ? මොනවාද ඔයාගේ ටාස්ක් එක? ඒ වගේම ඔයාට දැනගන්න පුළුවන් මේ බිස්නස් එකේ තියෙන පැසිව් ඉන්කම් ස්ට්‍රක්චර් එක කොහොමද ඩෙවලොප් වෙන්නේ? ඒ වගේ ගොඩක් ඉන්ෆර්මේෂන් ඊට අමතරව ඔයාව ඇඩ් කරනවා අපේ VIP group එකට. අපේ දැනට ඉන්නවා 275k over membersලා, global membersලා. ඉතින් ඒ ගෲප් එකට ඇඩ් කරාම ඔයාට ගොඩක් අයගේ සක්සස් ස්ටෝරීස් බලන්න පුළුවන්. ඒ වගේම මෝගේජ් පේ ඔෆ් කරපු, ඒ වගේම ඩෙට්ස් පේ ඔෆ් කරපු, ඒ වගේ ස්ටෝරීස් ගොඩක් ඔයාට බලන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට 3 hour video set එකක් හම්බුනහම පොඩි වීඩියෝ ක්ලිප්ස් තියෙන ඒ දේවල් එක්ස්ප්ලෝර් කරලා ඉන්ෆර්මේෂන් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ ඉන්ෆර්මේෂන් අරගෙන මේ කම්පැනි ලීගල්ද කියලා චෙක් කරන්න. නිව්සීලන්ඩ් ඉන්න කෙනෙක් නම් මෙහෙ තියෙන කොමර්ස් කමිෂන් එකට එකෙන් චෙක් කරන්න පුළුවන්. ඔයා ඉන්න රට අනුව ඒක වෙරිෆයි කරගන්න පුළුවන්. ඉතින් ඒ දේවල් කරලත් ඔයාට හිතෙනවා නම් මේ බිස්නස් එක ඔයාට කරන්න බෑ, මේක ඔයාට සූට් වෙන්නේ නෑ කියලා ඔයාට 149, 30 days තියෙනවා ඔයාට ඩිසයිඩ් කරන්න, ඒක ෆුලි රිෆන්ඩ් කරනවා. ඉතින් ඔයාට හිතෙනවා නම් මේ බිස්නස් එක මම ඉස්සරහට යනවා, මම ඊළඟ ස්ටෙප් එකට යනවා කියලා ඔයාට පුළුවන් ස්ට්‍රැටජි කෝල් එක බුක් කරන්න අපේ එක්ස්පීරියන්ස් කෝච් කෙනෙක් එක්ක. ඉතින් එතකොට ඔයාට මේ බිස්නස් එක ස්ටාර්ට් කරන ස්ට්‍රැටජි එක මොකද්ද කියලා ඔයාට දැනගන්න පුළුවන්. එක එක ස්ට්‍රැටජිස් තියෙනවා බිස්නස් එක ස්ටාර්ට් කරන්න ඔයාට සූට් වෙන ස්ට්‍රැටජි එක මොකද්ද කියලා ඔයාට ඒ ඉන්ෆර්මේෂන් ගන්න පුළුවන්. ඉතින් ඒක තමයි අපි 149 USD dollars pay කරන්න කියන්නේ. මොකද ඒ වීඩියෝස් වල තියෙන දේවල් අපිට එක එක්කෙනාට එක්ස්ප්ලেইন කරන්න බෑ. ඒක ගොඩක් ටිකක් අමාරු දෙයක්. මොකද දවසකට එන එන්ක්වයරිස් එක්ක ඒක ටිකක් අමාරුයි. පැය තුනක වීඩියෝ එකක් හැමෝටම එක්ස්ප්ලেইন කරන්න ගියාම. ඉතින් හරිම ඊසි. අපි වගේ වර්කින් ප්‍රොෆෙෂනල්ස්ලා ගොඩක් අය මේ බිස්නස් එක ස්ටාර්ට් කරන්නේ මුලින්ම. ඊට පස්සේ එක්කෝ ඒගොල්ලෝ ජොබ් එක ෆ්ලෙක්සිබල් කරගන්නවා මම වගේ. එහෙම නැත්නම් එයාලා ජොබ් එක ක්විට් කරනවා බිස්නස් එක නිසා. ඉතින් ඔයා හොයනවා නම් බිස්නස් එකක් ඔයාට මන්ත්ලි 5 figure වගේ earn කරන්න. ඒ වගේම ඔයාට ඉතින් ඔයා හොයනවා නම් බිස්නස් එකක් ඔයාට මන්ත්ලි 5 figure වගේ ඉන්කම් එකකට යන්න. ඒ වගේම දවසකට 1 hour 2 hour වගේ ඇලොකේට් කරන්න ඔයාට පුළුවන් නම් මං හිතන්නේ මේක තමයි බෙස්ට්ම බිස්නස් එක. ඉතින් ඔයාට තියෙන පොඩි ටයිම් ස්ලොට්ස් වලින් ඔයාට මේක ඔපරේට් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට IT marketing knowledge එකක් නැතුව මේ බිස්නස් එක කරගෙන යන්න පුළුවන්. ඉතින් වෙබිනාර් එක බලලා නැත්තම් කවුරු හරි කොහොමද වෙබිනාර් එක බලන්නේ කියලා දැනගන්න ඕන නම් www.chathualwis.com කියන මගේ වෙබ්සයිට් එකට යන්න. මගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා රෙජිස්ටර් වෙන්න ඔයාගේ නමයි ඊමේල් ඇඩ්‍රස් එකයි දාලා එතකොට ඔයාට වෙබිනාර් එක බලන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ මගේ ලයිෆ් එක චේන්ජ් වුණු මේ බිස්නස් ඔපචුනිටි එක ඔයත් කැමති නම් එක්ස්ප්ලෝර් කරන්න. ඒ වගේම මන්ත්ලි 4-5 figure income එකට යන්න ඔයා කැමති නම් මං හිතන්නේ පොඩි ටයිම් එකක් දාලා ඔයාගේ ජොබ් එකත් එක්ක මේක තමයි බෙස්ට්ම ඔපචුනිටි එක. මොකද ගොඩක් අය මේ බිස්නස් එක කරන්න ආසාවෙන් ඉන්නවා. හැබැයි දන්නේ නෑ කොහෙන්ද පටන් ගන්නෙ කියලා. ෆස්ට් ස්ටෙප් එක තමයි ඔයා වෙබිනාර් එක බලන්න. වෙබිනාර් එක බලලා රීච් අවුට් වෙන්න. අපි කතා කරමු කොහොමද මේ බිස්නස් එක ස්ටාර්ට් කරන්නේ කියලා.